තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල. රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල. කට පුර බන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල. අංගනාව නෙවෙයි චාමුණ සින්ඩරෙල්ලා. දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ. සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ. අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ. දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ. පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පතන් ආපු වචන වේලි කෙටි. කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ. තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල. රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල. කට පුර බන්න කිව්වදෝ කාරේ වැතිරිල්ල. අංගනාව නෙවෙයි චාමුණ සින්ඩරෙල්ලා. දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ. සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ. අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ. දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ. පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි. ඒකයි අපි පතන් ආපු වචන වේලි කෙටි. කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ..